සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම හිමනි හන්ට YouTube channel එකට. ඉතින් මාස 9කට පස්සේ අපි ආයි පටන් ගත්ත channel එක දිගටම continue වෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ channel එක subscribe කරන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර මේක share කරන්න, මේකේ videos හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comments කරන්න. ප්‍රශ්නයක් නැහැ. හොඳ නරක දෙකම comments කරන්න. ඒක issue එකක් නැහැ. ඉතින් ඇත්තටම අපි සයිට් එක පටන් ගත්තේ බයිනරි වලට. මොකද මම බයිනරි ඔයගලන්ට ෆ්‍රී හැමදේම කියලා දුන්නා. ගොඩක් දේවල් ගොඩක් මේකේ තියෙන මෙතඩ් ඇත්තටම මම try කළා. මම profit කරපු මෙතඩ් තමයි මම කියලා දීලා තින්නේ. ඉතින් channel එක පටන් ගන්නවත් එක්කම දැන් හැමෝගම කටේ තියෙන්නේ MTFE. ඉතින් මම අර first video එක දැම්මට පස්සේ මාස 9කින් පස්සේ හැමෝම මගෙන් අහලා තිබ්බා MTFE ගැන. ඉතින් ඇත්තටම MTFE කියන platform එක මම earn කරනවා. ඉතින් මම ඒක පළවෙනි video එකේ දැම්මා ඔයගලන්ට. මොකද මට මොන හරි දෙයකින් හම්බ කරගන්න තියෙනවා නම් මම ඒ දෙයින් අනිවාර්යෙන් වැඩක් ගන්නවා. ඉතින් මොකද මම රිස්ක් එකක් අරන් ඒක කරේ. ඉතින් දැන් ඇත්තටම මම ගන්න එකේ ප්‍රොෆිට් එක. ඉතින් මම ෆස්ට් වීඩියෝ එකේ කියලා දුන්නා මහ ලොකු දෙයක් නෙමෙයි. කොහොමද මේක කරන්නේ? කියන්නේ ඔයගලගේ account එක හදාගන්නේ මේ දේවල් හැමදේම. ඉතින් අද සෙකන්ඩ් වීඩියෝ එක. ඉතින් මේකේ ගොඩක් කට්ටිය මගෙන් අහනවා මම රිස්ක් එකක් අරගෙන ඉන්වෙස්ට් කරන්න එපා කිව්වේ ඇයි කියලා. රිස්ක් එකක් අරගෙන ඉන්වෙස්ට් කරන්න එපා කිව්වා කියලා ඇයි මම MTFE කියන platform එකේ earn කරන්න කියලා. ඉතින් ඒකට වෙන හේතු ටික මම ඔයගලන්ට කියන්නම්. මොකද ගොඩක් කට්ටිය මේක තාම බයේ ඉන්නවා. හැබැයි දැන්ටත් රිස්ක් එකක්. ඒක හරි. මම රිස්ක් එක ඇනලයිස් කරලා රිස්ක් එක අඩුයි කියලා හිතලා පිරමීඩ් එක්ක බලද්දි පිරමීඩ් වගේ දේවල් එක්ක බලද්දි මේකේ රිස්ක් එකේ තියෙන අඩු ගතිය මම ඔයගලන්ට අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ඇත්තටම මේකේ මේ ට්‍රේඩ් කරන විදිය කියලා දෙන්න දෙයක් නැහැ. මොකද මේකේ තියෙන්නේ බටන් එකක් ඔන් කරන්නයි ඕෆ් කරන්නයි. මොකද මේක ඔටෝ බොට් කෙනෙක් කරා ට්‍රේඩ් වෙන සිස්ටම් එකක්. ඉතින් මේ දේවල් වල මේ මම දැන් කලින් කියපු ටික ඔයගලන්ට කියලා දෙන්න කොහොමද මේකේ වෙන්නේ කියලා. ඉතින් පළවෙනිම දේ තමයි MTFE. ඉතින් මේක තමයි ඇප් එක. මේක ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මේක මහ ලොකු දෙයක් නෑ. Android iOS ඕන එකකට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් පළවෙනිම දේ තමයි මම දාන සල්ලි ටික මං ගාව තියෙන්නේ. ඒක මට මොනිටර් කරන්න පුළුවන්. මොකද පිරමීඩ් වගේ දේවල් වල අපි කෙනෙක්ට සල්ලි දෙනවා. ඉතින් අපිට එන ප්‍රොෆිට් කියන්නේ අපිට ප්‍රොෆිට් එකක් එනකන් ඒ කියන්නේ අපි බලාගෙන ඉන්න ඕනේ. මාසෙපතා දෙනවා කියලා කියනවා. ඒක හරි. හැබැයි මේකේ සල්ලි ටික තියෙන්නේ මං ගාව. මොකද ෆස්ට්ම දේ ඒකම තමයි. ඒ කියන්නේ ෆස්ට් දේ ඒක. මොකද සල්ලි ටික මට ඕන්ලාක බලන්න පුළුවන්. මට මගේ ඇප් එකෙන් ලොග් වෙන්න පුළුවන්. ඒක ස්කෑම් වුණොත් එතන රිස්ක් එකක් තියෙනවා. හැබැයි ඒක මං ගාව තියෙන්නේ. අනිත් දෙවෙනි දේ තමයි මේක මට ඕන වෙලාවක මේ සල්ලි ටික මට ගන්න පුළුවන්. මොකද account එක 0 කරලා මට Binance කරා මේක withdraw කරන්න පුළුවන් ඕනම වෙලාවක. ඕනම වෙලාවක මට මේක withdraw කරගන්න පුළුවන්. හැබැයි පිරමීඩ් වගේ දෙයකදී ඔයාට එහෙම දේවල් කරන්න බෑ. අනිවාර්යෙන් ඔයාට සල්ලි ටික දෙනකන් එක්කෝ දැන් යටින් කට්ටිය සල්ලි දාන්න නැත්නම් ඔයගොල්ලන්ගේ ප්‍රොෆිට් අඩු වෙනවා. ඉතින් ඒ වගේ දේවල් නිසා ඔය සල්ලි ටික දෙනකන් අනිවාර්යෙන් බලන් ඉන්න වෙනවා. ඉතින් දෙවෙනි හේතුව ඒක. අනිත් එක තමයි දැන් පිරමීඩ් වගේ දේවල් වල ඒගොල්ලෝ හැමදාම ප්‍රොෆිට් යනවා කියලා කියනවා. හැබැයි MTFE කියන එකේ ලොස් යනවා අනිවාර්යෙන්. අඩුම දෙකක් තුනක් මාසෙට අනිවාර්යෙන් යනවා. ඒක බලද්දි මම මේකේ මේ platform එක පටන් ගත්තේ ඒක. අනිත් දේ තමයි ඔයගලන්ට මේකේ කියන්නේ කට්ටිය හොයන්න ඕනේ නැහැ. හැබැයි හෙව්වොත් ඔයගලන්ට පොඩි කමිෂන් එකක් එනවා. හෙව්වත් නැතත් ඔයගලන්ගේ තියෙන සල්ලි වලින් ඔයගලන්ගේ ප්‍රොෆිට් එක කියන්නේ ඔයගලන්ට එන ප්‍රොෆිට් එක අනිවාර්යෙන් එනවා. ඉතින් පිරමීඩ් වල එහෙම බෑ. අනිවාර්යෙන් ඔයගොල්ලෝ හොයන්න ඕනේ. මොකද දන්නා පිරමීඩ් කරන ඔයගලගේ යාළුවෝ ඉන්නවා නම් ඔය කට්ටිය ට්‍රේඩ් කියන්නේ අපිත් එක පටන් ගන්න. ඉතින් කියන්නේ ආසාවට නෙමෙයිනේ කියන්නේ. දැන් ඔයගලන්ට කියන්නේ ඉන්වෙස්ට් කරන්න මේක හොඳයි. ඒ ආසාවට නෙමෙයි. මොකද MTFE කියන එකේ මම දැකලා තියෙන ගෲප් හදාගෙන මට කියයි ඇයි එහෙම කියන්නේ ඇයි මේ දැන් TikTok එකේ ඕන තරම් තියෙන හරි. ඒගොල්ලෝ අන්ලිමිටඩ් ඉන්කම් එකක් හොයන්න ඒගොල්ලෝ කට්ටිය ඇඩ් කරගන්නවා ගෲප් එකක් හදාගෙන. ඒක හරි. මං කියන්නේ එහෙම ඇඩ් කරගන්න ඕනේ නෑ මේ ඇප් එකේ වැඩ කරන්න. ඉතින් ඔන්න ඔය හේතු ටික තමයි මේන් හේතු ටික. ඕක හින්දා තමයි MTFE එකේ ඇත්තටම මං රිස්ක් එකක් අරන් පටන් ගත්තේ. දැන්ටත් මම කියන්නේ මම මේක ප්‍රොමෝට් කරන්නේ නැහැ. හැබැයි මට මොන හරි තැනක හම්බ කරගන්න තියෙනවා නම් මං අනිවාර්යෙන් ඒ දේ හම්බ කරගන්නවා. ඒක නිසා මේ ඇප් එක කොයි වෙලේ ස්කෑම් වෙයිද කියලා කියන්න බෑ. හැබැයි මං හිතනවා තව ටික කාලයක් මේක දුවනවා. ගොඩක් කට්ටිය දැන් බ්‍රාන්චස් අරිනවා.
ඒ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මම කවුරුත් අමාරුවේ දාන්නේ නැහැ. මම හැමතිස්සෙම කියන්නේ තමන්ගේ තියෙන දේවල් විකුණලා MTFE කරන්න යන්න එපා කියලා. තමන්ට තියෙන මුදලෙන් තමන් ස්ටාර්ට් කරන්න. ඉතින් ඒක රිස්ක් එකක් අරගෙන පටන් ගන්න. මොකද ඒකට ගැරන් කරන්න අපි කාටවත් බෑ. කොයි වෙලේ මේක ස්කෑම් වෙයිද කියන එක අපි කාටවත් කියන්න බෑ. මෙහෙමයි ඔය බයිනරි බයිනන්ස් කරන කට්ටිය ගොඩාක් ඇඩ්වර්ටයිස්මන්ට් දානවා. MTFE ඉවරයි. ඉතින් අර කට්ටියකගේ ආදායම් මාර්ග වෙලා තියෙන දෙයක් දැන් මේ දේ හින්දා නැති වෙලා යන හින්දා ඒගොල්ලෝ එහෙම දාන්න පුළුවන්. මොකද බයිනරි කියන දේ මම මේන් කරනවා. මොකද බයිනරි බයිනන්ස් කියන දේ මම කරනවා. මොකද ඒකේ මම දැනටත් ප්‍රොෆිට් කරනවා. ඊට අමතරව මගේ මේන්ම දේ තමයි Fiverr. මොකද මගේ ස්කිල් එක විකුණලා තමයි මම හම්බ කරන්නේ. මොකද මම වීඩියෝ එඩිටර් කෙනෙක්, ෆොටෝ ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්. ඉතින් ඇත්තටම මේ මගෙන් කට්ටිය අහලා තිබ්බා මේ අයියි වීඩියෝ එඩිටර් කෙනෙක් නම් ওই විදිහට හදලා දාන්නේ. ඇත්තටම මම මේ වීඩියෝස් දාන්නේ ඔයගලන්ට දෙයක් ඉගෙන ගන්න මිසක් මේ මං එඩිට් කරන මම පොර කියලා පෙන්නන්න නෙමෙයි. මොකද එහෙම කරන්න ඕන වීඩියෝ එඩිටින් කරන ඒවා මම වෙනම කරනවා මගේ ජොබ් එක විදියට. ඉතින් මේකේ මොකද්ද කියන දේ තේරුම් ගන්න ඕගලන්ට ගේමක් ගහගන්න මේක කියලා දෙන්න. ඉතින් ඒක ඇදකොද හොයන්න එපා. දෙතුන් දෙනෙක්ම මයින් යවුවා. ඔයා ඔච්චර එඩිටර් කෙනෙක් නම් ඔයාට වීඩියෝ එක ඊට වැඩිය හොඳට එඩිට් කරන්න පුළුවන්. මම මේ ඔයගලන්ට මගේ තියෙන වැඩත් එක්ක මේ ෆ්‍රී දෙයක් කියලා දෙන්නේ. මේකේ තියෙන දේ ගන්න මිසක් නැත්නම් මේක වීඩියෝ එඩිට් එකක් කරලා මේක සුපිරි එඩිට් එකක් ගහලා එහෙම ගහන්න ඇත්තටම මට වෙලාවක් නැහැ. මොකද මගේ ෆීල්ඩ් මම ඔන්ලයින් ප්ලැට්ෆෝම් හම්බ කරාන මගේ ෆීල්ඩ් එක ගාමන් ෆීල්ඩ් එකේ තියෙන. ඉතින් ඒකේ මම ගොඩක් දේවල් බිස්නස් කරනවා. ඉතින් ඒ දේවල් එක්ක ඔයගලන්ට මේ කරන්නේ ඔන්ලයින් ෆීල්ඩ් එකෙත් මම earn කරනවා. මොකද මම අන්ලිමිටඩ් earn කරන්න කැමතියි. මොකද කොල්ලෙක් වුණාම මේ කාලේ තමයි හම්බ කරන්න ඕනේ. මොකද වයසට ගිහිල්ලා අපිට හම්බ කරන්න කාලයක් නැහැ නේ. ඉතින් මේ කාලේ අපි ගන්න දෙයක් ආස දෙයක් ගන්න අනිවාර්යෙන් හම්බ කරන්න ඕනේ. ඉතින් මම මේකේ කියලා දෙන දේ විතරක් ඔළුවට ගන්න. මේ වීඩියෝ එකේ එඩිට් පැත්ත, සවුන්ඩ් පැත්ත ඇත්තටම මේව හොයන්න එපා. මොකද එහෙම ප්‍රශ්න තියෙනවා නම් ඩිරෙක්ට් කතා කරන්න. මම එඩිට් කරපු වීඩියෝස් ඇඩ්වර්ටයිස්මන්ට් එවන්න. එතකොට ඒව බලන්න කොහොමද කියලා. ඉතින් ඇත්තටම MTFE ආයික මට කියන්න තියෙන්නේ මේකේ ඔගොල්ලෝ ඉන්වෙස්ට් කරනවා නම් අනිත් දේ තමයි මේකේ මේ ගොඩක් කට්ටිය මට මැසේජ් කරනවා MTFE එකට සල්ලි දැම්මම එකපාරට වැටෙන්නේ නැහැ කියලා. ඒක ටික වෙලාවක් යනවා. ඉතින් මේවා දාපු ශනික අනිත් පැත්තට ඔගේ සල්ලි වැටෙන්නේ නැහැ. ඉතින් ඒක මං කියන්න ඕනේ මොකද මගෙන් අදත් දෙතුන් දෙනෙක් කෝල් කරලා ඇහුවා අයියයි සල්ලි වැටෙන්නේ නැති කියලා. පොඩි වෙලාවක් යනවා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. අනිවාර්යෙන් ගොල්ලන්ගේ සල්ලි ටික MTFE එකට වැටෙනවා. Binance වල තමයි කරන්න තියෙන්නේ. Binance වලින් ගන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ දේවල් ගැන බය වෙන්න දෙයක් නැහැ. හැබැයි ඇප් එක ගැන ගණන් කරන්නේ නැහැ. මම කොයි වෙලේවත් MTFE කියන එක ප්‍රොමෝට් කරන්නේත් නැහැ. මොකද මේක මගේ ජීවන මාර්ගය නෙමෙයි. ඔන්ලයින් ප්ලැට්ෆෝම් කියන දේ කොයි වෙලේ නැති වෙයිද දන්නේ නැහැ. ඒක මම හැමතිස්සෙම කියනවා. මොකද ඒක මම ආදායම් මාර්ගයක් කරන් ජීවත් වෙන කෙනෙක් නෙමෙයි. මම මේවෙන් earn කරනවා මගේ බිස්නස් වලට දානවා. ඉතින් ඒවා සදාකාලික දේවල්. මොකද ඒවා මගේනේ. මොකද ඒවා ඇහැට පේන දේවල්. ඉතින් ඒක නිසා අර මම ගේමක් ගහන එකෙන් ඔයගලන්ටත් කීයක් හරි හොයාගන්න උදව්වක් තමයි මේ channel එක හරහා කරන්නේ. ඉතින් ඒක නිසා කියන දේ හරියට තේරුම් ගන්න. ඉතින් අපේ බයිනරි ඉස්සරහට කන්ටිනියු වෙනවා. ඉතින් මම දැන් අලුත් ස්ට්‍රැටජි ටිකක් කරගෙන යනවා. මොකද මාස ගාණක් මම වැඩ කරේ නැහැ පොඩි ප්‍රශ්නයක් හින්දා. ඉතින් ඇත්තටම මම කොයි වෙලේවත් අර බයිනරි සම්බන්ධව මම ඩේලි වීඩියෝ එකක් දාන්න ඕනවට මම මොකක් හරි ස්ට්‍රැටජි එකක් මේකේ දාලා දාන්නේ නැහැ. මොකද ඇත්තටම මේකේ මේ කියන්නේ මේකෙන් මම ඉන්කම් එකක් දවසක එයිද දන්නේ නැහැ. ඉතින් ඒක මම ගැරන්ට් කරන්නේ නැහැ. හැබැයි කොහොම හරි මට පුළුවන් දේ මට පුළුවන් තියෙන හැම වෙලෙම මම ඔයගලන්ට කියලා දෙනවා. ඉතින් ඒකයි මම කියන්නේ මේ ඔයගලන්ට eBay ගැන දැනගන්න ඕන නම් Binance ගැන ඒ දේවල් අහන්න Fiverr ගැන එතන Fiverr ගැන ඔයගලන්ට ස්කිල් එකක් තියෙන්න ඕන. නැත්නම් ඉතින් Fiverr කරන්න බෑ. මොකද ඒක ට්‍රේඩ් කරන මේ ප්ලැට්ෆෝම් එකක් නෙමෙයිනේ. ඔයගලන්ගේ ස්කිල් එකක් විකුණන්න තියෙනවා. ඔයා ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් නම් වීඩියෝ එඩිටර් කෙනෙක් නම් ඔයා අකවුන්ටන්ට් කෙනෙක් නම් ඔයා ෆොටෝග්‍රැෆි මොන හරි කරන කෙනෙක් නම් ඔයා නවල් හරි මොන හරි ලියන කෙනෙක් නම් නැත්නම් ඔයා ටයිපින් ඔයාට ස්පීඩ් පුළුවන් නම් ඕන තරම් කැටගරි තියෙනවා ඔයාගේ ස්කිල් එක විකුණන්න. ඒක ඇවිල්ලා ස්කිල් එක විකුණන සයිට් එකක්. ඉතින් ඒකට අපිට ඩොලර්ස් වලින් හම්බ වෙනවා. ඉතින් ඒකේ සයිට් එක මම හදන විදිය කියලා දෙන්න account එකක්. ඊට පස්සේ ඔයගලන්ට gig create කරගන්න තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් skill එක දාලා. ඉතින් ඒකට ඔයගලන්ට ගාණක් දාන්න පුළුවන්. හැබැයි ඉතින් ඒකේ බොරු කරන්න බෑ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් වැඩේ කරන්න ඕනේ. තව දෙයක් තමයි තව මන් දෙයක් කියන්න. මගේ යාළුවෙක් ඉන්නවා. එයා මගෙන් ওই 5 ඉගෙන ගත්තේ. එයා කරන්නේ එයා gig හදලා තිනවා. එයා වැඩ අරගෙන පිට ඉන්න කට්ටියට දීලා ඒ වැඩේ කරගෙන එයා අප්ලෝඩ් කරනවා. ඉතින් එයා පොඩි ගාණක් ඒකෙන් තියා ගන්නවා. ඉතින් එහෙම කරන මිනිස්සුත් ඉන්නවා.
ඉතින් ඇත්තටම තියෙන්න ඕනේ මේකට තියෙන උනන්දුව. ඉතින් උනන්දුව තියෙනවා නම් අපිට ඕන දෙයක් කරන්න පුළුවන්. මහන්සි වෙන්න ඕනේ, නිදි මරන්න ඕනේ. ඉතින් ඒක තමයි ඇත්තම දේ. සල්ලි කියන දේ කවුරුත් ළඟට ගෙනත් දෙන්නේ නැහැ. අපි මහන්සි වුණොත් තමයි දෙයක් හම්බ කරන්නේ. MTFE එකේ වුණත් අපි රිස්ක් එකක් කරන් මේකට ඉන්වෙස්ට් කරොත් තමයි ඒකෙන් ප්‍රොෆිට් එකක් එන්නේ. නැත්නම් ඇප් එක ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරගෙන උදේ අවසර ඕකට ගියාද කියලා කිසිම තේරුමක් නැහැ. ඉතින් බයිනරිත් එසේම තමයි. ඔයගොල්ලෝ YouTube එකේ වීඩියෝ බැලුවා කියලා වැඩක් නැහැ. ඔයා ඩොලර්ස් 10ක් හරි පොඩි ගාණක් දාගෙන ඔයා ඩිමෝ account එකක් හදාගෙන ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ට්‍රේඩ් කරගෙන ඉස්සරහට යන්න ඕනේ. ඉතින් ඇත්ත කතාව ඕක තමයි. මොකද කිසිම දෙයක් නිකන් හම්බෙන්නේ නැහැ. Binance උත් එසේම තමයි. eBayත් එහෙම තමයි. ඔයාලට try කරන්න ඕනේ. try කරන්න නැතුව කිසිම දෙයක් ඕගොල්ලන්ට හම්බෙන්නේ නැහැ. ඉතින් MTFE එකේ ඇත්තටම කියන්න තියෙන ওই දේවල් තමයි. ඉතින් පහ ලොකු දෙයක් නැහැ මේක. ඉතින් අර account එක ඔයගොල්ලෝ හදාගෙන ඔය බටන් එක on කරන්නයි off කරන්නයි තියෙන්නේ. ඉතින් Binance කරා මේ මං වීඩියෝ එකක් ගේන්නම් කොහොමද සල්ලි දාන්නේ ආයෙත් සල්ලි withdraw කරන්නේ. මොකද මම withdraw කරන වෙලාවක මං ඒක මේ ස්ක්‍රීන් රෙකෝඩ් දාලා කරලා මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නම්. ගොඩක් කට්ටිය අහලා තිබ්බා. ඉතින් මේකේ ඉතින් අර කමිෂන් එකක් කියන්නේ MTFE අර මොනවාද ගෲප් හදාගෙන කරන කට්ටිය ඉතින් ඒක ඒගොල්ලෝ අන්ලිමිටඩ් ඉන්කම් එකක් හොයන්න කරන දෙයක් ඉතින් ඒ ගෲප් එක ඔයාගේ සීරියල් නම්බර් කියන්නේ ඒගොල්ලන්ගේ කෝඩ් එකකින් මේ account එක හදන්න කොහොමත් අනිවාර්යෙන් ඕනේ කාගේ හරි එකක් ඉතින් සමහර ගෲප් වල කට්ටිය ඉන්නවා මමත් එකකට ජොයින් වුණා මට කිව්වා මෙන්න මේ ඩීටේල්ස් ටික එවන්න අපි account එක හදලා ඔයාලට දෙන්නම් පාස්වර්ඩ් එක මාරු කරගන්න කියලා. ඉතින් ඒ වගේ ගොංකම් කරන්න එපා MTFE how to create account කියලා ගාවම මේකේ ඕන තරම් YouTube එකේ තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා හදාගන්න කෝඩ් එකක් කාගෙන් හරි ගන්න. මොකද මම මෙච්චර කාලයකට මම MTFE දැන් කතා කරා වීඩියෝස් දෙකක් මම මගේ කෝඩ් එක ගැන මුකුත් කිව්වේ නැහැ. මොකද මේකේ හැම කමිෂන් එකක් ඕනේ නැහැ. Tamanට ලොකු ගාණක් ඉන්වෙස්ට් කරන්න පුළුවන් නම් ඕගොල්ලන් ප්‍රොෆිට් එක ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ඕක තමයි ඇත්ත කතාව. ඉතින් ඔයගොල්ලන් මේකට ඉන්ට්‍රස්ට් නම් වැඩේ පටන් ගන්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් මගේ නම්බර් එක තියෙනවා. නැත්නම් මට මැසේජ් කරන්න මගේ WhatsApp නම්බර් එකට. WhatsApp එකට මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් ඒක ඕනම කෙනෙක් දන්නවා. කිසිම ලොකු කමක් නැහැ. මොකද මම මොන හරි දෙයක් කියන්නේ මගෙන් මොන හරි දෙයක් ඇහුවොත් ලින්ක් එකක් එවලා මගේ ක්ලාස් එකට ජොයින් වෙන්න. එහෙම මට ක්ලාස් නැහැ. මොකද මට ක්ලාස් කරන්න ඇත්තටම වෙලාවක් නැහැ. අනිත් දේවලුත් එක්ක මම මේක ඔයගලන්ට ෆ්‍රී උගන්වන්නේ ඇත්තටම ගොඩ දාන්න ඕනේ හින්දා. මොකද ඕගොල්ලෝ කීයක් හරි හොයාගෙන මම හැමදාම කියනවා අයියේ ඔයා හින්දා ගේමක් ගහගත්තා කියන ඒ වචනේ මට තිබ්බනම් මේ YouTube channel එකෙන් ඒ හොඳටම ඇති. ඉතින් MTFE ගැන තව මොනවා හරි දැනගන්න තියෙනවා නම් ඔයගොල්ලෝ මගෙන් අහන්න. මම අනිවාර්යෙන් කියලා දෙන්නම්. නැත්තම් කමෙන්ට් එකක් දාන්න නැත්තම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න කෝල් කරන්න ඕන වෙලාවක. ඒ වගේම තමයි binary Binance Fiverr ගැන මම account එකක් හදන විදිය කියලා දෙන්නම්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ස්කිල් එක ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට ඒකේ අතරමැදියෙක් විදිහට කරන්නත් පුළුවන්. ඔයගොල්ලෝ account එක හදාගෙන gig එක හදාගෙන ඔයා වැඩ අරගෙන ලංකාවේ ඕන තරම් තියෙනවා. ඔය ෆොටෝෂොප් කරන එතකොට වීඩියෝ එඩිට් කරන කවුන්ට්ස් එතකොට ටයිපින් ඔය කරන ඕන තරම් කට්ටිය ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට දීලා පොඩි ගාණක් තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවලුත් කරන කට්ටිය 5 එකකින් ඕන තරම් ඉන්නවා. ඉතින් ඊළඟට මං හිතනවා මම බයිනරි වීඩියෝ එකක් ගෙනේ ස්ට්‍රැටජි එකක්. මොකද මේ බයිනරි කරන කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒක නිසා ඊළඟ වීඩියෝ එක ගොඩක් වෙලාට බයිනරි එකක් ගෙනේ MTFE ගැන මොන හරි වැඩිදුර දෙයක් ඇහුවොත් අනිවාර්යෙන් කියලා දෙන්න. අනිවාර්යෙන්ම කියලා දෙනවා. මොකද මම කිසි දෙයක් හංගගෙන කියන්නේ නැහැ. මොකද මම ක්ලාස් කරන්නේ නැති හින්දා. ඒක නිසා මම දන්න දේ ආයි කෙලිම බිඳුවට යනකම්ම කියලා දෙනවා. මොකද මට වැඩි ඔයගොල්ලෝ මේකෙන් මිලියන ගණන් හම්බ කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද මම හැමදාම කියනවා මම මේකෙන් ලක්ෂ 20 30 හම්බ කරන්නේ නැහැ. මගේ තියෙන්නේ ලිමිටඩ් ගාණක්. එතනින් එහාට මම මේක පස්සේ දුවන්නේ නැහැ. ඒක නිසා ඒ හම්බෙන ගාන මට ඇති තියෙන ටිකත් ලොස් කරගන්න නැතුව. ඉතින් හැම දෙයකම සීමාවක් තියෙනවනේ. ඉතින් ඒ විදිහට ජීවත් වෙන්න උනාම කියන්නේ සීමාවක් කියන්නේ සීමාවක් කරගන්න හැමදේම කියන්නේ අර අන්ලිමිටඩ් තණ්හාව ඇති කරගන්න නැතුව තමන්ට කරගන්න පුළුවන් ලෙවල් එකට කරගත්තාම බයිනරි කියන දේ හරි. බයිනරි නෙමෙයි හැමදේම එහෙම තමයි. ඉතින් ඒක තියෙන්නේ ඔයගොල්ලන්ගේ ටැලන්ට් එක මත. ඔයගොල්ලන්ගේ ටැලන්ට් එක වැඩි වෙන්න මේකේ ස්ට්‍රැටජි හොයාගන්න. මේකේ තියෙන chart pattern ඔයගොල්ලන්ට හුරු වෙන්න බයිනරි කියන දේ ඔයගොල්ලන්ට මහ ලොකු දෙයක් නෙමෙයි. Binance කියන දේත් එසේම තමයි. ඉතින් පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ. මහන්සි වෙන්නේ නැතුව කිසිම දෙයක් අපිට කරන්න බෑ. ඉතින් මම හිතනවා අද ගොඩක් කතා කරා කියලා ඔයගොල්ලොත් එක්ක. ඉතින් ඊළඟට හොඳ පාවුල් බයිනරි ස්ට්‍රැටජි එකක් මම අරන් එන්නම්. MTFE එක ගැන මොන හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට්ස් කරන්න. ඉතින් මොන හරි ස්පෙෂල් දෙයක් නම් මම ඒක වීඩියෝ එකකින් දාන්නම්. මේකේ අර සල්ලි දාන විදියයි ගන්න විදියයි මම කියලා දෙන්නම් කොහොමද කියලා.
ඊට අමතරව 5 එක ගැනත් මම කියලා දෙන්නම්. ඉතින් ඇත්තටම අදට කියන්න තියෙන්නේ එච්චරයි. ඉතින් MTFE එකේ මම අදත් කියන්නේ මම මේක ප්‍රොමෝට් කරන්නේ නැහැ. මේක කොයි වෙලේ නැති වෙයිද තියෙයිද කියන එක මම දන්නේ නැහැ. ඔයගොල්ලෝ රිස්ක් එකක් අරන් වැඩේ පටන් ගන්න. මම ඇයි ඉන්වෙස්ට් කරේ කියන එක මේ හේතු ටික හින්දා තමයි මම ඉන්වෙස්ට් කරේ කියන එක තමයි කියන්න ඕනේ. මොකද කට්ටිය මගෙන් ඇහුවා ඇයි ඔයා ඉන්වෙස්ට් කරේ ඇයි මේක ස්කෑම් වෙයි කියලා දැනත් කියලා. ඉතින් ඔය හේතු ටික මත තමයි මම ඉන්වෙස්ට් කරේ. ඉතින් ඕගොල්ලන්ටත් සැටිස් වගේ දැනෙනවා නම් ඉන්වෙස්ට් කරලා බලන්න try කරන්න. හැබැයි ආයි කියන්න තියෙන්නේ ළඟ ගානේ පටන් ගන්න පුළුවන් 26න්. ඉතින් ඒක නිසා ඒ පොඩි ගානේ මුලින්ම try කරලා බලන්න. try කරලා බලලා ඔයගොල්ලන්ට සැටිස් වගේ හිතෙනවා නම් ඉන්වෙස්ට් කරන්න. ඉතින් ඊට පස්සේ බලන්න ප්‍රොෆිට් එන්නේ කොහොමද කියලා. මොකද මම මේකට කිසිම ගැරන්ටි කරන්නේ නැහැ. හැබැයි මම පටන් ගත්තේ දැන් ගොඩක් කල්. මම ප්‍රොෆිට් කරලා ඉවරයි. දැන් මම දාපු ගාන දැන් මට එන්නේ ප්‍රොෆිට් එක. ඉතින් ඒක නිසා මට ප්‍රශ්නයක් නැහැ. ඔගොල්ලෝ try කරලා බලන්න මොන හරි දේවල් තියෙනවා නම් අහන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.